අපි ශ්‍රී ලංකා සබරගමු විශ්වවිද්‍යාලයේ ඉතින් Pro Food, Pro Pack and Agbiz exhibition එක යටතේ අපි යුනිවර්සිටි පැවිලියන් එකේ U7 stall එකේ තමා අපේ ප්‍රොඩක්ට්ස් ඔයාලට දැක බලා ගන්න තියෙන්නේ. ඉතින් අපේ ප්‍රොඩක්ට්ස් අපි ඉන්ට්‍රොඩියුස් කරා අපේ අලුත් ඉනෝවේටිව් ප්‍රොඩක්ට්ස් 17ක්. ඒ 17න් ෆුඩ් වේස්ට් එකට අදාළව, ඒ වගේම මේ ෆුඩ් වේස්ට් මැනේජ්මන්ට් එකට, ක්වොලිටි ඇෂුරන්ස් පැත්තට, ඒ වගේම අලුත් ඉනෝවේටිව් අදහස් අපි ඔයාලත් සමග බෙදා හදා ගන්න අපි ප්‍රදර්ශනය කරලා තියෙනවා. යුනිවර්සිටි එකක් විදිහට අපිට ගොඩක් අත්දැකීම් ප්‍රමාණයක් ලැබුණා මේ ප්‍රදර්ශනයට සම්බන්ධ වෙලා. ඒ වගේම අපිට තවත් ඉදිරියට අපේ ප්‍රොඩක්ට්ස් වැඩි දියුණු කරගන්න විශේෂඥ ඒ අන්තරුන්ගෙන් අපිට ලොකු ඇඩ්වයිස් ටිකක් හම්බුණා. ඒ වගේම අපි ඉදිරියටත් මේ ප්‍රොඩක්ට් වැඩි දියුණු කරලා මාකට් එකට අපි ප්‍රොඩියුස් කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඉතින් ගොඩක් අපි සතුටු වෙනවා මේ එක්ස්පීරියන්ස් එක අපිට ලබා ගන්න මේ එක්සිබිෂන් එක හරහා ලබා ගැනීමට හැකියාව ලැබුණු එක ගැන.